Hi everyone! ඔයාලත් වීඩියෝ කන්ටෙන්ට්ස් ක්‍රියේට් කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාලට කැමරා ෂොට් ස්ටේබල්ව සහ ස්මූත්ව ගන්න එකේ ප්‍රශ්න ඇවිත් ඇති. අපේ වීඩියෝස් වල ගොඩක් වෙලාවට මම හිටියට කැමරා එක පිටිපස්ස රෝල් එක කරන්නේ ජනිතනේ. ඉතින් ජනිත ඔය ප්‍රශ්න වලට ගොඩක් වෙලාවට ෆේස් කරා. ඊට අමතරව වෝකින් ෂොට්ස් ගන්නකොට බවුන්සර්ස් ඇති වෙනවා, ෂේක් වෙනවා, ફોකස් එක මේන්ටේන් කරනකොට ඉෂුස් ආවා. ඒ වගේ ප්‍රශ්න ගොඩක් ආවා අපි ෆෝන් එකෙන් ওই විදිහට වීඩියෝස් ගන්නකොට. වීඩියෝ ක්වොලිටි එකට ඩිරෙක්ට්ම බලපාන ඔය ඉෂුස් ටික මග අරගන්න gimbal එකක් ගමු කියලා ජනිත ටික දවසක ඉඳන් බල හිටියේ. ඒ අතරේ පහුගිය දවසක එයාගේ බර්ත්ඩේ එක තිබ්බා. ඉතින් මට හිතුණා එයා ආසාවෙන් හිටපු gimbal එක එයාට gift එකක් විදිහට දෙන්න ඕනේ කියලා. ඉතින් අද අපි ඔයාලවත් එකතු කරගෙන ඒ gift එක unbox කරන්න හදන්නේ. බොක්ස් එකේ මුලින්ම ඉස්සරහින් DJI OSMO Mobile 6 කියලා නම ගහලා තියෙනවා. ඊට පස්සේ මේ gimbal එකේ ෆොටෝ එකක් දාලා තියෙනවා. මේ පැත්තේ DJI logo එක තියෙනවා. බොක්ස් එක පිටිපස්සේ functions ටික දාලා තියෙනවා. 3-axis stabilization, quick launch, portable and foldable. ඊට පස්සේ මේකේ ActiveTrack 5.0 function එක තියෙනවා. ඒක තමයි special ම. easy tutorials තියෙනවා. ඊට පස්සේ built-in extension rod එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන box එකේ include වෙලා තියෙන items ටික mention කරලා තියෙනවා. මුලින් පෙන්නලා තියෙනවා OSMO Mobile 6 gimbal එක. ඊට පස්සේ magnetic clamp එක. ඊට පස්සේ මේකේ තියෙනවා පොඩි tripod එකක්. power cable එක තියෙනවා. storage pouch එකක් තියෙනවා. documents ටික තියෙනවා. මේ gimbal එක Apple Android දෙකටම support කරනවා. QR code එක use කරලා අපිට app එක download කරගන්න පුළුවන්. box එකේ යට අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. box එකේ අනිත් පැත්තේ මේ විදිහට gimbal එකේ photos වගේක් පෙන්නලා තියෙනවා. අපි දැන් gimbal එක unbox කරලා බලමු. පැකින් එක අයින් කරපුවම අපිට හොඳ මේ කම්ෆර්ටබල් ගතියක් දැනෙනවා box එකේ. එතනින් තමයි අපිට box එක open කරගන්න තියෙන්නේ. මේකෙත් seal එකක් තියෙන්නේ, කොළ පාට seal එක අපිට මේ විදිහට open කරගන්න පුළුවන්. box එක අපි මෙහෙම open කරපු ගමන් මේකේ box එකේ උඩ පැත්තේ අපිට මෙහෙම quick guide එකක් බලා ගන්න පුළුවන්. මුලින්ම අපිට මෙහෙම සුදු පාට box එකක් හම්බ වෙනවා. අපි බලමු මොනවද ඒකේ තියෙන්නේ කියලා. මුලින්ම අපිට OSMO Mobile කියලා ගහපු pouch එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ paperworks එක බලමු. මුලින්ම මේකේ අපිට හම්බ වෙනවා DJI recommended video editing app එක, QR code එක. ඊට පස්සේ DJI store එකේ QR code එක හම්බ වෙනවා. ඊට පස්සේ අපිට මේ වගේ තව පොඩි පොතක් හම්බ වෙනවා. ඊට පස්සේ අපිට හම්බ වෙනවා OSMO Mobile 6 එකේ safety guidelines දීලා තියෙන පොතක්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකේ ඉම්පෝර්ටන්ට්ම paperwork එක, quick start guide එක. නම් මේකේ එක instructions දීලා තියෙනවා කොහොමද අපිට මේක use කරන්න කියන එක. තව අපිට මේකේ හම්බ වෙනවා stickers වගේක්, DJI එකේ එක logos එහෙම තියෙන. අන්තිමටම අපිට මේකේ power cable එක බලා ගන්න පුළුවන්. අපි දැන් මේ box එක ඇතුලේ තියෙන ඊළඟ items ටික බලමු. මේ තියෙන්නේ magnetic clamp එක. මේකේ ඇතුලේ OM කියලා ගහලා තියෙනවා. ඊට පස්සේ පිටිපස්සේ DJI කියලා logo එක ගහලා තියෙනවා. මේකේ පෙන්නලා තියෙනවා phone එක මේකට clamp කරනකොට camera එක තියෙන ඕන direction එක. මේ තියෙන්නේ අපිට මේකට හම්බ වෙන tripod එක. මේකේ මේ screw එකෙන් අපිට gimbal එකට connect කරගන්න පුළුවන්. ඊළඟට අපිට හම්බ වෙනවා මේ පොඩි රබර් කෑලි වගේක්. ඒක මේ අපිට මේගොල්ලෝ දීලා තියෙන්නේ ක්ලෑම්ප් කරනකොට ක්ලෑම්ප් එකේ අර ෆෝන් එක ෆික්ස් වෙන්නේ නැත්නම් හරියට එතනට හරියට සෙට් කරගන්න. මේ තියෙන්නේ අපේ OSMO Mobile 6 gimbal එක. මේකේ අපි බලා ගන්න පුළුවන් මෙතන DJI logo එක. ඊට පස්සේ function buttons ටික තියෙනවා. මේක මෙහෙම lock කරලා මේ විදිහට තමයි අපි මේක open කරගන්නේ. එතකොට මේක open කරපු ගමන් මේක නිකම්ම auto on වෙනවා. අපිට මේ විදිහට tripod එක මේ
gimbal එකට set කරගන්න පුළුවන්. මේ විදිහට අපිට මේ සුලින් තියාගන්න පුළුවන්. දැන් මේ විදිහට අපිට App Store එකෙන් DJI Mobile app එක download කරගෙන මේ විදිහට මුලින්ම මේ විදිහට පොඩි මේ instructions වගේක් එනවා. ඒ ටික follow up කරලා අපිට app එකේ continue කරගන්න පුළුවන්. එතකොට මේ වගේ notifications ඒවම on කරන්න එනවා, Bluetooth on කරන්න අහනවා. ඒ ටික අපි okay කරලා allow කරලා අපිට මේ විදිහට app එක open කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ෆෝන් එක අපි මේ magnetic clamp එකට fix කරගෙන මේ විදිහට camera direction එක බලලා ඊට පස්සේ මේකේ මේ dot එකක් තියෙනවා. ඒ dot එක හරියටම gimbal එකේ තියෙන dot එක පැත්තට coincide වෙන විදිහට place කරගන්න ඕනේ අපි. ඊට පස්සේ අපිට මේ විදිහට app එක open කරලා මේකේ function වෙන විදිය බලා ගන්න පුළුවන්. මේ විදිහට අපිට මේක extend කරගන්න පුළුවන්. මේක use කරනකොට අපිට අතට ලොකුවට weight එකක් දැනෙන්නේ නැහැ. පහසුවෙන් handle කරන්න පුළුවන්. මේක තියෙන අනිත් features අපි ටිකක් use කරලා බලලා ඔයාලට විස්තර අරගෙන එන්න. අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. බලපු හැමෝටම thank you. Stay safe. Bye bye.